වේදිකාවේ ඉන්න අපේ පක්ෂයේ දේශපාලන මණ්ඩල සභික කේ.ඩී. ලාල්කන්ත් සහෝදරය ඇතුළු ජාතික වෘත්තීය සමිති මධ්‍යස්ථානට නායකත්වය දෙන සියලු සහෝදරවරුන්ගෙනු සහභාගී වෙලා ඉන්න සහෝදරවරු සහෝදරියන් ඇතුළු සියලු දෙනාගෙන් අවසරයි. අපි දන්නවා රටේ යම් සෞඛ්‍ය අනාරක්ෂක තත්ත්වයක් මතුවී තිබෙනවා. නේද? ඒ නිසා එකිනෙකා මූවීම සැලකිය යුතු ප්‍රමාණකින් අඩපණ කරලා තිබෙනවා. එකිනෙකා මුහුවීම සැලකිය යුතු ප්‍රමාණකින් නතර කරන්න කියලා අපිට විවිධ අවවාදයන් විවිධ මාර්ගෝපදේශයන් ලබා දෙමින් තිබෙන වෙලාව. හැබැයි එම තත්ත්වය එසේ තිබියදී ආණ්ඩුව තමන්ගේ ක්‍රියාදාම කිසිසේත්ම නතර නොකොට ජනතාවටත් රටටත් විනාශකාරී ගමන් මාවතේ ඉදිරියට ගමන් කරමින් තිබෙනවා. එනිසා මෙම කොවිඩ් වසංගත තත්ත්වයේ යටතේ වුවද ආණ්ඩුව මේ ගමන් කරමින් තිබෙන විනාශකාරී ගමන් මාවත නතර කිරීම සඳහා අපි පෙරමුණට ආයුතු තිබෙනවා. එනිසා තමයි සෞඛ්‍ය මාර්ග උපදේශනයන්ට උපරිම ලෙස සැලකිල්ල දක්වමින් මේ සම්මන්ත්‍රණ මාලාව අද අපි කොළඹදී ආරම්භ කරන්නේ. එය දැනුවත් කිරීමේ මාලාවක් පමණක් නෙවෙයි, මේ විනාශකාරී ගමන් මාවත පරාජයට පත් කිරීම සඳහා කළ හැකි කළ යුතු සියල්ල කරනවා යයි කියන දැඩි අදිටනින් යුතුව තමයි මේ පියවර මේ නව වසරේ අපි ආරම්භ කරලා තිබෙන්නේ. මේක රාජපක්ෂවරුන්ගේ රට පමණක් නෙවෙයි, මේක අපේ රට, අපිත් රට. මේක ඔවුන්ගේ දරුවන්ගේ අනාගතය විශ්වාසවන්ත ගොඩනගනවා පමණක් නොවේ, අපේ රටේ පුරවැසියන්ගේ දුවා දරුවන්ගේ අනාගතය තහවුරු කළ යුතු රට. එනිසා මේ විනාශකාරී ගමන් මාවත අනිවාර්ය ලෙස පරාජයට පත් කළ යුතුව තිබෙනවා. අපේ ලාල්කාන්ත සහෝදරය මේ ගමන් මග ගමන් කරපු දේශපාලන දිශානති ඔබට ඉතා හොඳින් පැහැදිලි කරලා දුන්නා. ඒ ගමන් මග දේශපාලන දිශානතියේ ආර්ථික ප්‍රතිඵල කවරේද? ආර්ථික ප්‍රතිඵල කවරේද? සාමාන්‍යයෙන් ගත්තොත් අපේ රට ආර්ථිකයේ විවිධ අර්බුද රැසකට මුහුණ දීලා තිබෙනවා. විවිධ ගැටලු රැසකට මුහුණ දී තිබෙනවා. ඒ ගැටලු අතර ප්‍රධානම ගැටලුව තමයි වර්තමානයේ අපේ රටේ ආර්ථිකයේ මුහුණ දී තිබෙන ණය අර්බුදය. එය ඉතාමත් බරපතල ගැඹුරු අගාධයක අපේ රටේ ආර්ථිකය හෙලා තබා තිබෙනවා. පහුගිය 20 වෙනි 2020 අගෝස්තු මාසෙ වෙනකොට මහ බැංකු වාර්තාව කියනවා ආණ්ඩුවේ මුළු ණය ප්‍රමාණය රුපියල් ට්‍රිලියන 14.3යි කියලා. සාමාන්‍යයෙන් අපි දන්නවා ට්‍රිලියනයක් කියන්නේ 1.12යි. ඒ කියන්නේ ආණ්ඩුවේ මුළු ණය ප්‍රමාණය රුපියල් 143.11යි. ගණන් කරගන්න. රුපියල් ට්‍රිලියන 14.3යි. හැබැයි ආණ්ඩුව 2012 ඉඳන් අනුගමනය කරා අලුත් උපක්‍රමයක් මේ ණය පංගුව කුඩා කොට පෙන්වන්න. සංඛ්‍යාදත්ත හැංගීම මේ ආර්ථිකයෙන් ගොඩේම සඳහා එක උපක්‍රමයක් හැටියට රාජපක්ෂවරුන් කල්පනා කරනවා. එනිසා රාජ්‍ය ආයතන සතු ණය ප්‍රමාණය ආණ්ඩුවේ ණය වලට ඇතුල් කරේ නැහැ. තෙල් සංස්ථාවේ ණය ඒක ආණ්ඩුවේ ණයක් නෙවෙයි.
මාර්ග සංවර්ධන අධිකාරියේ ණය ඒක ආණ්ඩුවේ ණයක් නෙවෙයි. එහෙම ගත්තොත් තෙල් සංස්ථාවේ ණය රුපියල් බිලියන 556යි. විදුලි බල මණ්ඩලයේ ණය බිලියන 122යි. වරාය අධිකාරියේ ණය රුපියල් බිලියන 59යි. සියලු රාජ්‍ය ආයතන වල ණයවල එකතු රුපියල් ට්‍රිලියන 1.3යි. නම් භාණ්ඩාගාරයේ ණය ට්‍රිලියන 14.3යි. රාජ්‍ය ආයතන වල ණය ට්‍රිලියන 1.3යි. 2020 අගෝස්තු මාස වෙනකොට රටේ මුළු ණය ප්‍රමාණය ට්‍රිලියන 15.6යි. ඉන්පසුව 2020ට සහ 21ට ආණ්ඩුව ඇස්තමේන්තු කරලා තිබෙනවා ට්‍රිලියන 5.9ක් ණය ගන්න. 20 අවුරුද්දට සහ 21 අවුරුද්දට ඇස්තමේන්තු කරලා තිබෙනවා ට්‍රිලියන 5.9ක් ණය ගන්න. ආසන්න වශයෙන් ඒකෙන් ට්‍රිලියන 2.9ක් වගේ ගත්තු ණය ගෙවන්න. එහෙනම් අපේ ණය පංගුව 2021 අවසන් වෙනකොට තව ට්‍රිලියන 3කින් ඉහළ යනවා. ඒ කියන්නේ මුළු ණය ප්‍රමාණය ට්‍රිලියන 18.6යි. ඒ කියන්නේ 1යි 8යි 3යි 0.11යි. ආසන්න වශයෙන් ගත්තොත් අපේ රටේ එක පුරවැසියෙකුගේ ණය ප්‍රමාණය ලක්ෂ 9යි. අපි මීට අවුරුද්දකට විතර කලින් කතා කරමින් හිටියේ ලක්ෂ 5මාර 5,75,000 ලක්ෂ 6. 2021 අවසන් වෙනකොට අපේ රටේ අද ඉපදුණු බිනිදාගේ සිට ලෙඩ ඇඳේ ඉන්නේ මහල්ලා දක්වා සියලු දෙනා රුපියල් ලක්ෂ 9ක ණයකරුවෙක් බවට පත් වෙනවා. ඒතර ආණ්ඩුව කියන්න පුළුවන් ඔව් අපිට වඩා ණය ජපානයේ. ඇත්ත. අපිට වඩා ණය එක්සත් ජනපදයේ. ඔව් ඇත්ත. හැබැයි ණයේ ප්‍රමාණය සහ අර්බුදය මනින්නේ ඒ සංඛ්‍යාත්මක දත්ත වලින් පමණක් නෙවෙයි. ණය පංගුවේ දත්ත වලින් පමණක් නෙවෙයි. ඒ රටේ ආර්ථිකය මොනතරම් ප්‍රමාණවත් ලොකුද? දැන් ගත්තොත් සාමාන්‍යයෙන් අපේ රටේ ගොවියෙක් බැංකුවට උපරිම ලෙස ණය රුපියල් ලක්ෂයක් විතර තියෙයි. අබැහිතුත් අපේ රටේ ප්‍රධානතම ව්‍යාපාරිකයෙක් බැංකුවට බිලියන 7-8ක් ණයයි. කාට හරි කියන්න පුළුවන්ද ව්‍යාපාරිකයට වඩා ගමේ ලක්ෂයක් ණය කෙනා පොහොසත් කියන්න පුළුවන්? උදාහරණයකට මා හිතනවා ධම්මික පෙරේරා බැංකු පද්ධතියෙන් අරන් තියෙන ණය ප්‍රමාණය සාමාන්‍ය ගමේ කෙනෙක් ගත්තා වගේ දසදහස් ගුණයක් වෙන්න පුළුවන්. දසදහස් ගුණයක් වෙන්න පුළුවන්. හැබැයි එකෙන් කියනවා ධම්මික පෙරේරාට වඩා ගමේ කෙනා දුප්පත්, ගමේ කෙනාට වඩා නේද? ධම්මික පෙරේරාට වඩා ගමේ කෙනා පොහොසත්, ගමේ කෙනාට වඩා ධම්මික පෙරේරා දුප්පත් වෙන්නේ. ණය ප්‍රමාණයෙන් විතරක් නෙවෙයි. මොකද මම මේක කියලා යන්නේ හෙට අනිද්දා ඉඳන් ඒගොල්ලෝ කියන්න පටන් ගන්නවා අපිට වඩා ණය ජපානයේ, අපිට වඩා ණය එක්සත් ජනපදයේ කියලා. කියන්න එන නිසා මේ කියලා යන්නේ. එහෙනම් ගමේ සිරිපාලට කියන්න පුළුවන් එයාට වඩා ණය ධම්මික පෙරේරා කියලා. කියන්න පුළුවන්. අන්න ඒ වගේ විහිළුවක් කියන්නේ. ඒ ණය අර්බුදය මනින්නේ ප්‍රමාණයෙන් පමණක් නෙවෙයි. ඒ රටේ ආර්ථිකයේ විශාලත්වය. ඒ රට වාර්ෂිකව ජනනය කරන ධනයේ ප්‍රමාණය. ඒවා අතිශය වැදගත්. ඒ ණය ප්‍රමාණය අපිට බරද නැද්ද කියලා තීරණය කරන්න. එහෙම ගත්තොත් 2020 වර්ෂයේ පසුගිය ගෙවුණු වර්ෂයේ ආණ්ඩුව අරගෙන තිබෙන ණය සඳහා ගෙවිය යුතු ණය පොලි වාරිකය බිලියන 1854යි. බිලියනයක් කියන්නේ 1.9යි. දැන් අපි අර ලක්ෂ කෝටි වලින් කියලා වැඩක් නැහැ. මේවා ලක්ෂ කෝටි වලින් කියන්න බැරි තරමේ ලොකුයි. ඒ නිසා අපිට මේවා මිලියන, බිලියන, ට්‍රිලියන වලින් අද කියන්න වෙලා තිබෙනවා. 2020 ආණ්ඩුව ගෙවිය යුතු සියලු ණය පොලි වාරිකයේ එකතුව බිලියන 1854යි. ආණ්ඩුවට ලැබෙන මුළු ආදායම අපේක්ෂා කරා බිලියන 1550. රජයේ භාණ්ඩාගාරයට ලැබෙන ආදායම බිලියන 1550යි. ණය පොලි වාරිකයේ බිලියන 1854යි. බිලියන 350ක් මදි. අපේක්ෂා කරලාද මුළු ආදායම භාණ්ඩාගාරයට ලැබුණත් ණය පොලි වාරිකය ගෙවන්න. එකක් තමයි අපේක්ෂා කරපු ඔක්කොම ලැබෙන්නේ නැහැ.
මුල් මාස 8ට ලැබිලා තිබෙන්නේ 906යි. ඉතුරු මාස 4ට 450ක් ලැබුණොත් 1350ක් ලැබෙයි උපරිම. 2020 ආණ්ඩුවේ ආදායම 1350 බිලියන රුපියල්, ණය පොලිවාරිකය රුපියල් බිලියන 1854යි. ආසන්න වශයෙන් රුපියල් බිලියන 500ක් ණය ගෙවීම සඳහා ණයට ගත යුතු තිබෙනවා. 2021 වසරේ ආණ්ඩුව ඇස්තමේන්තු කරලා තිබෙනවා රජයේ මුළු ආදායම රුපියල් බිලියන 1919 කියලා. බිලියන 1919. බිලියනයක් කියන්නේ 1.9. හැබැයි 2021 ආණ්ඩුව ඇස්තමේන්තුව ණය පොලිවාරිකය බිලියන 2117යි. අපේක්ෂා කරන මුළු ආදායම ලැබුණත් ණය පොලිවාරික ගෙවීම වෙනුවෙන් තව බිලියන 198ක් ණයට ගන්නවා. ණය පොලිවාරිකයේ ගෙවන්නත් ණයට ගන්නු ආර්ථිකය. ඔන්න අවුරුදු 40ක ඒගොල්ලන්ගේ නිදහස්කරණයේ ප්‍රතිඵල. භාණ්ඩාගාරයට ලැබෙන මුළු ධනය ණය පොලිවාරික ගෙවීමට ප්‍රමාණවත් නැහැ. ණය පොලිවාරික ගෙවා ගැනීම වෙනුවෙන් ගෙවීම සඳහා ණයට ගත යුතු ආර්ථිකයක්. ඉතුරුව ගත්තු සාමාන්‍ය රාජ්‍ය සේවකයන් වැටුප් සහ විශ්‍රාම වැටුප් ගෙවන්න බිලියන 800ක් වෙනවා. කෝටි 80000ක් වෙනවා. ඒක ගන්න ඕන ණයට. ඒක ගන්න ඕන ණයට. පෝර සානාධාරය දෙන්න බිලියන 45ක් විතර යනවා. කෝටි 4500ක් වෙනවා. ඒක ගන්න ඕන ණයට. ජනාධිපතිවරගේ කාර් එකට තෙල් ගහන්න වෙනවා. ඒක ගන්න ඕන ණයට. දැන් ලංකාවට ඇවිල්ලා තියෙන ඉන්දියානු විදේශ අමාත්‍යවරයා. ඔහු ජනාධිපතිවරයා මුණ ගැසෙන්න ආපුවම තේ එකක් දෙන්න ඕන. තේ එක ගන්න වෙන්නේ ණයට. තේරුම් කිව්වේ. සියලු වියදම් ණයට ගන්න සිදු වී තිබෙනවා. රටක වසරකට භාණ්ඩාගාරයට ලැබෙන ධනය ණය පොලිවාරිකයේ ගෙවීමට ප්‍රමාණවත් නැත්නම් ඒ රට බංකොලොත් ආර්ථික සහිත රටක්. මේකේ ඊළඟ ප්‍රධාන ප්‍රශ්නේ පැන නගින්න උතනින්ම නෙවෙයි. ඊළඟ ප්‍රධාන ප්‍රශ්නේ පැන නගින්නේ මේ ණයවල සංයුතිය. මේ ට්‍රිලියන 14.3ක් වන ණයවලින් සංයුතිය ගත්තොත් 47%ක් විදේශී ණය. ලංකාවේ පළවෙනි වතාවට වැඩිම ණය වලින් විදේශීය ණය පංගුව දැන් ඇවිල්ලා තියෙනවා 48%. සාමාන්‍ය 35, 38, 40 තමයි තිබුණේ. දැන් මුළු ණය වලින් 47%ක් විදේශීය ණය. ඒ කියන්නේ විදේශීය ණය කියලා කියන්නේ ඩොලර් වලින් ගත්තු ණය. ඩොලර් වලින් ගත්තු ණය මුළු ප්‍රමාණය ඩොලර් බිලියන 35.5ක් වෙනවද? ඩොලර් වලින් විදේශීයට අපි ගෙවිය යුතු ණය ප්‍රමාණය ඩොලර් බිලියන 35.5යි. ඒ 35.5න් අපි වාර්ෂිකව ගෙවන්න ඕනකම තිබෙනවා. ලබන වසර වෙනුවෙන් අපි ගෙවන්න ඕන ලබන වසරේ මුල් මාස 9ට. ඒ කියන්නේ සැප්තැම්බර් 30 දක්වා. ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් කියන අවසන් කාර්තිය දත්තනේ මුල් මාස 9 ආණ්ඩු ගෙවිය යුතු මුළු ණය ප්‍රමාණය ට්‍රිලියන රුපියල් ඩොලර් බිලියන 4.9 ගණනක්. ඒ කියන්නේ ඩොලර් බිලියන 5ක්. ඩොලර් බිලියන 5ක් අපි ලබන වසරේ අපි අරගෙන තියෙන ණය සඳහා විදේශීය ණය සඳහා ණය සහ පොලිවාරික ගෙවිත ඩොලර් බිලියන 5ක් කියන්නේ කොච්චරද? මුළු අවුරුද්දම ගත්තොත් ආසන්න වශයෙන් දැන් වාර්තා වෙලා තිනවා ඩොලර් බිලියන 5.8ක්. මේ ලබන වසරේ විදේශීය ණය ගෙවිය යුතු තියෙන ඩොලර් බිලියන 5.8ක්. කොච්චර වගේද? සාමාන්‍යයෙන් හම්බන්තොට වරාය හදන්න ගිය ඩොලර් බිලියන 1.3යි. ඒ කියන්නේ හම්බන්තොට වරාය වගේ 4මාරක් නේද? 4ක් කියමු. හම්බන්තොට වරාය වගේ 4ක්
ලබන අවුරුද්දේ ණය පොලි වාරිකය ගෙවන්න ඕන ඩොලර් වලින් 21 2021 මේ අවුරුද්දේ. නොරොච්චෝලේ බලාගාරේ මෙගාවොට් 300 පියවරයන් තුනක් තියෙනවා 1 2 3 කියලා. මෙගාවොට් 900ක් නොරොච්චෝලේ බලාගාරයේ විදුලිය නිෂ්පාදනය කරනවා. මෙගාවොට් 900ක බලාගාරයක් හදන්න ගියේ ඩොලර් බිලියන 1.3යි. ඒ කියන්නේ නොරොච්චෝලේ බලාගාරයේ දැන් තියෙන මට්ටමේ වගේ 4 ගුණයක් විතර ලබන අවුරුද්දේ ගෙවන ණය පොලි වාරිකයෙන් විතරක් හදන්න පුළුවන්. හිතා ගන්න පුළුවන් මේ ණය පංගුවේ විශාලත්වය. දැන් ආණ්ඩුව මුහුණ දී තියෙන ප්‍රධාන ගැටලුව තමයි මේ ඩොලර් බිලියන 5.8 හොයාගන්නේ කොහොමද? කොහොමද හොයාගන්නේ? දේශීය ණය නම් කොහොම හරි කරගනි. මොකද දේශීය ණය කරන්නේ? දේශීය ණය ගෙවන්න තියෙන වාරිකේ ණයක් බවට පත් කරගෙන පොලිය විතරක් ගෙවන්න පුළුවන්. මම දැක්ක කබ්‍රාල් මේ ළඟදී කියලා තිබුණා දේශීය ණය නම් රෝල් කරන්න පුළුවන් කියලා. රෝල කියන්නේ ඕක. එහෙම නැත්නම් මුදල් අච්චු ගහන්න පුළුවන්. මුදල් අච්චු ගෙහුවා. 2020 වසරේ අච්චු ගහලා තිබෙන මුදල් ප්‍රමාණය බිලියන 650යි කෝටි 65000යි. 2020 මුද්‍රණය කරලා තිබෙනවා බෙදා හැරලා තිබෙනවා බිලියන 650ක මුදල්. 2019 බිලියන 4යි අච්චු ගහලා තියෙනවා. 2020 650යි. මේ අවුරුද්දේ 2021 1 2 3 කියන දවස් 3 ගැහුවා. රුපියල් බිලියන 13.2ක්. දවසකට දවස් 3ට බිලියන 13.2ක් කියන ආසන වශයෙන් ගත්තොත් බිලියන 4ක් විතර දවසට මුදල් අච්චු ගන්නවා. මේ ජනවාරි මාස පටන් ගන්නකොට. ඉතින් දේශීය ණය එක්ක මුදල් අච්චු ගහලා වෙන අරුබුද ගොඩක් එනවා. කමක් නෑ අච්චු ගහලා. එවත බැංකු පද්ධතියේ ණයට අරගෙන නැවත ගෙවන්න පුළුවන්. එහෙත් විදේශී ණය ගෙවා ගන්නේ කොහොමද? මේ ඩොලර් බිලියන 5.8 හොයන්නේ කොහොමද? ආනයන අපනායත අතර පරතරයක් ආසන්න වශයෙන් ගත්තොත් 2018 බිලියන 9ක් තිබ්බා. පිටරට භාණ්ඩ විකුණලා ලැබෙන ආදායමෙන් පිටරට භාණ්ඩ ගේන්න යන වියදම අඩු කරපුවාම රුපියල් බිලියන 9ක හිගයක් තිබ්බා. ඔය මොන සෙල්ලම් දැම්මත් ඒක 7ට වඩා අඩු කරගන්න බැරි 21 දී. ඒතර විදේශීය භාණ්ඩ ගැනීම වෙනුවෙන් අපිට ඩොලර් බිලියන 7ක් ඕන. ණය ගවන්න 5.8ක් ඕන. ඒ කියන්නේ ඩොලර් බිලියන 12.8ක් හොයා ගන්න ඕන. සංචාරක ව්‍යාපාරයෙන් උපරිම වුණොත් ඩොලර් බිලියන 2ක් එයි. විදේශගත ශ්‍රමිකයන්ගෙන් උපරිම වුණොත් ඩොලර් බිලියන 7ක් වෙයි. ඒ ඩොලර් බිලියන 4ක් හොයා ගන්න ඕනකම තිබෙනවා. ඔන්න ඔතනින් තමයි ප්‍රශ්නේ පැන නගින්නේ. දැන් ඩොලර් බිලියන 4ක් ඕන. පෞගේදා ඉන්දියාවත් එක්ක සාකච්ඡා කරා ඩොලර් බිලියනක ණයක් ගන්න. මොකක්ද ඉන්දියාව කියන්නේ? හරි. අපි ඩොලර් බිලියනේ ණය දෙන්න try එකක් දෙන්නම්. හැබැයි නැගිනහිර ජැටියගෙන කොහොමද? ඔච්චර යන්නේ. චීනෙන් ඉල්ලලා තියෙනවා. ඩොලර් බිලියන 1.3ක ණයක්, ඩොලර් මිලියන 1300ක ණයක්, ඩොලර් මිලියන 500ක් ලැබුණා 2020 අවුරුද්දේ. තව මිලියන 800ක් අපේක්ෂා කරනවා. 800 ඉල්ලනකොට අහනවා පෝට් සිටිය හදනකොට ගොඩ කරපු ඉඩමින් රාජ්‍ය භාගය ලෙස හෙක්ටාර් 64ක් ලංකාවට අයිති. ඒ 64 ගැන මොකද කියන්නේ? ඔතරම්. ඒ නිසා ආර්ථිකයේ විශාල අර්බුදයක ගිලවපු තැනක ජාතික සම්පත් රැකගන්නේ කොහොමද? මෙතන ඇවිල්ලා තියෙන ප්‍රශ්නේ. දැන් කොහොමද මේක ගෙවන්නේ? මේක ගෙවන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා තමයි ජාත්‍යන්තර ඒ රටවල් වල ආර්ථිකය පිළිබඳ රේටින්ස් අගයන් දෙන ආයතනයන් විසින් එක ආයතන ෆිෂ් කියන ආයතනයේ අවස්ථා දෙකක අපේ අගය පහළ දැම්මා. ඒකේ අවදානම් වැඩි කිව්වා. ස්ටෑන්ඩඩ් මුව ආයතනයේ තවත් එකකින් අපේ අගය පහළ දැම්මා. ඒ නිසා ලෝකේ අපි බංකොලොත් වෙච්ච රටක් හැටියට ක්‍රමානුකූලව ගොඩනගමින් තිබෙනවා. ඒ නිසා තමයි විදේශීය බැඳුම් කර වෙනද පොලේ සුරි බැඳුම් කර විකුණලා අපිට මුදල් ගන්න බෑ. සුරි බැඳුම් කර විකිනෙන්නේ නැහැ. පහුගියදා එකක් විකුණන්න ගියා ඩොලර් 100ක බැඳුම් කරයක් ඉල්ලුවේ ඩොලර් 67ට.
අපේ සාමාන්‍ය රුපියල් 92කට වඩා කවදාවත් බැඳුම් කරයක් අඩු වෙලා නැහැ. 92, 94, 96ට තමයි ඩොලර් 100 බැඳුම් කරයක් විදේශීය මාකට් එකේ විකිණලා තියෙන්නේ. දැන් ඉල්ලන්නේ 67ට. ඉතින් අපේ ස්වරි බැඳුම් කර විකිණෙන්නේ නැහැ. මං ආගෙන ඊයේ කබ්‍රාල් කියනවා ඒ බැඳුම් කර විකුණලා ණය ගන්න බලාපොරොත්තු වෙනවා. විකිණෙන්නේ නැහැ. 100ක ඉල්ලන්නේ 67ට. කොයිද විකිණෙන්නේ? ඒ නිසා මේ ආර්ථිකයේ මුහුණ දී තිබෙන අගාධය තමයි ජාතික සම්පත් රැක ගැනීම සඳහා ජාතික සම්පත් විකිණීම සඳහා අද මේ ආණ්ඩුවට බල කරමින් තිබෙන්නේ. ඔවුන් විසින්ම අවුරුදු 40කට ආසන්න කාලයක් ක්‍රමානුකූල අපේ රටේ ආර්ථිකය එකම දිශාවකට එකම පාරක පියවරෙන් පියවර ගෙනෙල්ලා ආර්ථිකය ගෙන යා හැකි විශාලතම අඳුරු වගාදයට ගිල්ලවා තිබෙනවා. අන්න ඒ වෙලාවක තවදුරටත් දේශප්‍රේමී මේ කවුද මේ? ඔයගලන්ට මතක ඇති හම්බන්තොට වරාය විකුණන වෙලාවේදී මහින්ද රාජපක්ෂ පාර්ලිමේන්තුවේදී කිව්වා විකුණන අය ගන්න බලාගෙනයි ආපු හැටි ආපහු ගන්නවා කිව්වා. එහෙම කියපුවා හැ. MCC අස්සම් කරලා විශාල ඉඩම් ප්‍රමාණය බහුජාතික සමාගම් වලට දෙනන්න යනවායයි කියලා හඬ නගපු අය. අද ඒගොල්ලන්ටම සිදු වී තිබෙනවා ඒ සම්පත් අලෙවි කරලා තමන්ගේ මුදල් හොයාගන්න. මෙතෙන්ට ආර්ථිකය ඇවිල්ලා තිබෙනවා. දැන් ක්‍රමානුකූල අපේ රටේ තිබුණු ජාතික සම්පත් අත්තරිමින් විකුණමින් බහුජාතික සමාගම් වලට පවරමින් දිගු කාලයක් ආවා. අද ඒක ඉතාමත් වැදගත් ආර්ථික මරමස්ථාන කීපයකට දැන් අත තියන්න සූදානම් කරලා තිබෙනවා. ඒ ප්‍රධානතම ආර්ථික මධ්‍යස්ථානය තමයි කොළඹ වරාය. අපි දන්න ඕනෑම රටක ඒ රටේ ආර්ථික උපාය මාර්ගය මොන වගේ ආර්ථිකය දේ රට හිමි වෙන්නේ ඒ රටේ ආර්ථික උපාය මාර්ගය තීරණය කරන්න ප්‍රධාන කරුණු තුනක් මත. ඇත්ත ගත්තොත් හතරක් මත. එක ඒ රටේ පිහිටීම. දෙක ඒ රටේ ස්වභාවික සම්පත්. තුන ඒ රටේ මානව සම්පත. හතර ඒ රටේ ධනේශ්වර සංවර්ධනයේ මට්ටම. ඒ අනුව තමයි ආර්ථික උපාය මාර්ග තෝරන්නේ. වැදගත් ලෙසම ඕනෑම ආර්ථික උපාය මාර්ගයකදී ඒ රටේ පිහිටීම, ඒ රටේ ස්වභාවික සම්පත්, ඒ රටේ මානව සම්පතේ ස්වභාවය මත තමයි ආර්ථික සැලසුම් සකස් කරන්නේ. ඒ නිසා තමයි චීනය ලෝකයේ ජනගහනයෙන් පහෙන් එකක් ජීවත් වුණා. විශාල ජනතාවක් ඉන්න චීනය පළවෙනි සැරේට නවීන කර්මාන්ත වලට ගියේ නැහැ. ඔවුන් පටන් ගත්තේ ගෙදර හදන හස්ත කර්මාන්තයෙන්. ඒ කර්මාන්තයෙන් තමන්ගේ පියවර තැබුවේ නැත්නම් ඒ ඉන්න මානව සම්පතට රැකියාවක් නැතුව යනවා. උන් පටන් ගත්තේ එතනින්. ඒ සම්පතේ ස්වභාවය විශාල භූමිය ඒකේ ස්වභාවය. සිංගප්පූරුව ගත්තොත් වර්ග කිලෝමීටර් 728යි. කොළඹ දිස්ත්‍රික්කය ගත්තොත් 700ක් වගේ 699. කොළඹ දිස්ත්‍රික්කයට වඩා සිංගප්පූරුව වර්ග කිලෝමීටර් 28යි වැඩි. සේදමාවත ආසන්නයේ පිහිටා තිබෙනවා. දවසකට නැව් 2000 3000 ගමන් කරන මාවතක් අයිනේ සිංගප්පූරුව තියෙනවා. සම්පත් නැහැ. කුඩා භූමියක්. හරියට හයි ලෙවල් පාර අයිනේ පර්චස් 1000ක් තියෙනවා වගේ. හයි ලෙවල් පාර අයිනේ පර්චස් 1000ක් තියෙනවා. දැන් මොකද කරන්න හදන්නේ? හයි ලෙවල් පාර අයිනේ පර්චස් 1000ක් තිබ්බොත් බතල හිටවනවද? නෑ ඒක ආර්ථික වශයෙන් වැරදි උපායම. බතල හිටවල වැඩක් නෑ පර්චස් 10 හයි ලෙවල් පාරේ. මොකද කරන්නේ? සුපර් මාකට් එකක් දානවා. ඒ වගේ තමයි විශාල නාවික නැව් ගමනාගමනක පිහිටා තිබෙන තැනක සිංගප්පූරුව පිහිටපුවාම ඒ භූමියේ ප්‍රමාණය, ඒ සම්පත්වල ප්‍රමාණය, ඒ පිහිටීම ඒකල මොකද කරේ? ලෝකෙ ලොකුම සුපර් මාකට් එක දැම්මා. වර්ග කිලෝමීටර් 728ක වෙන මොනවද කරන්නේ? එඳ රටක වැදගත් පිහිටීම. ඒ පිහිටීම මත තමයි තමන්ගේ රටේ ආර්ථික උපාය මාර්ගයේ එක වැදගත් කොටසක් ඉටු කරනු ලබන්නේ. අපේ රටේ පිහිටීමත් අතිශය වැදගත්. සාමාන්‍ය ලෝක සිතිම අනිත් පැත්ත ඇරෙව්වොත් ලංකාවේ කොක්කෙන් තමයි ලෝක සිතිම එල්ලලා තියෙන්නේ. ලෝක සිතිම එල්ලලා තියෙන්නේ. අද ලෝකේ
මුහුදු භාණ්ඩ ප්‍රවාහණයෙන් 60% සිද්ධ වෙන්නේ නැගෙනහිර සිට බටහිරට. ඒ ආසන්නයේ තමයි තාමත් උපක්‍රමික වැදගත්කමක් සහිතව ශ්‍රී ලංකාව පිහිටා තිබෙන්නේ. තාමත් වැදගත් වෙන. එනිසා මේ පිහිටීම අපේ රටේ ආර්ථිකයේ අතිශය වැදගත් ස්ථානයක අපි පිහිටා තිබෙනවා. එනිසා ලෝකේ නාවික ගමනාගමනී වැදගත් කේන්ද්‍රස්ථානයක් බවට පත්විය හැකි විභවයක් ශක්්‍යතාවයක් ශ්‍රී ලංකාව සතුව තිබෙනවා. ලෝකයේ වරායවල් ටික පෙළ ගැහුවොත් ලෝකයේ වරායවල් අතර කොළඹ වරාය 24 වෙනි තැන 2019 අවසන් වෙනකොට 24 වෙනි තැන. හැබැයි 24 ඇතුළත චීන වරායවල් 9ක් තියෙනවා. එක්සත් ජනපදයේ වරායවල් 3ක් තියෙනවා. මැලේසියාවේ වරායවල් 2ක් තියෙනවා. ඉතින් 15ක්ම ගත්තොත් 14ක් ගත්තොත් රටවල් 3ක. එන රටවල් හැටියට ගත්තොත් අපි ආසන්න වශයෙන් 14 වෙනි තැන. ලෝකේ රටවල් හැටියට ගත්තොත් අපි ඉන්නේ 14 වෙනි තැන හිමි වරායක් අපිට තියෙනවා. වරායවල අතර ගත්තොත් අපි 24. කොහොමද මනින්නේ? භාණ්ඩ හුවමාරු කිරීම, කන්ටේනර් හුවමාරු කිරීම. කොතර හුවමාරු කරලා තිබෙනවද? 2019 වසරේ කොළඹ වරායෙන් කන්ටේනර් හුවමාරු කරලා තිබෙනවා 72,000ක්. අපේ රට භාණ්ඩ ගේන්නේ කොච්චරද? ඩොලර් බිලියන 20ක. භාණ්ඩ යවන්නේ කොච්චරද? ඩොලර් බිලියන 11ක. යවන භාණ්ඩ, ගේන භාණ්ඩ ඔක්කොම කොළඹ වරායෙන් ගේනවා කියලා උපකල්පනය කරොත් කොළඹ වරායෙන් අපි බඩු ගේන්නේ, බඩු පටවන්නේ ඩොලර් බිලියන 31ක. නේද? ගේනවා 20ක, යවනවා 11ක. ඒක කුඩා වෙළඳපොළක් අපේ රට. හැබැයි කුඩා වෙළඳපොළක් තියෙන රටක ලෝකේ වරායවල අතර ඉතා වැදගත් ස්ථානයක් කොළඹ වරායට හිමි වෙලා තිබෙන්නේ ඇයි? අපේ බහලුම් ලක්ෂ 72කින් බහලුම් ලක්ෂ 59ක් ප්‍රතිඅපනයනය ගෙනල්ලා නැවත නැවගත කිරීම. ඒ කියන්නේ මොකද්ද? නිකන් නේ පිටකොටුවේ බස් ස්ටෑන්ඩ් එක වගේ. අපි බස් එකකින් ඇවිල්ලා බහලා තව බස් එකකට නගිනවා පිටකොටුවේ. භාණ්ඩ ගෙනල්ලා බාලා පටවන ප්‍රතිඅපනයනය කරන කේන්ද්‍රය තමයි කොළඹ වරාය. ඒ නිසා තමයි බහලුම් ලක්ෂ 72ක් මෙහෙවනකොට ලක්ෂ 59ක්ම ප්‍රතිඅපනයනය. අපි සඳහා ගෙනලා තියෙන කොතරද? 59 ඉඳන් 72කට ඒ කියන්නේ 13යි. 81ක් ප්‍රතිඅපනයනය සිද්ධ වෙනවා මේ කොළඹ වරායෙන්. ඒ කියන්නේ මෙතන තමයි කේන්ද්‍රය. මං කිව්ව රටවල් අතර වරායවල අතර 24 වෙනි තැන කියලා අපේ වරාය. ඉන්දියානු මේ 24 ඇතුළත එක ඉන්දියානු වරායක් නැහැ. හැබැයි විශාල ආර්ථිකයක්. විශාල භාණ්ඩ ප්‍රමාණයක් ගෙනියනවා ගේනවා. හැබැයි හැම වරායක්ම තියෙන කොළඹ වරායට යටින් 33 වන ස්ථානයේ තිබෙන්නේ ජවහර්ලාල් නේරු වරාය. ඒක 33 තියෙන්නේ. ඒ විශාල රටක් විශාල භාණ්ඩ ප්‍රමාණයක් නිෂ්පාදනය කරනවා. විශාල ජනගහනයක් ඉන්නවා. විශාල වෙළඳපොළක් තිබෙනවා. විශාල ආනයනයක් තිබෙනවා. විශාල අපනයනයක් තිබෙනවා. හැබැයි වරායවල් අතර ඉන්දියානු වරායක් තිබෙන්නේ 33 වෙනි ස්ථානයේ ජවහර්ලාල් නේරු වරාය. හැබැයි ලංකාවේ වරාය සිට 24 ලංකාවේ වරාය 24 වෙනි ස්ථානයේ තියෙනවා. එයි ප්‍රතිඅපනයන ලෙස ගත්තොත් ඉතාමත් වැදගත් කේන්ද්‍රය. එනිසා අපේ රටේ ආර්ථික උපාය මාර්ගයේදී ඉතාමත් වැදගත් ස්ථානයක් උසලනවා මේ නාවික කර්මාන්තය වෙල නේද? නැව් ගමනාගමනය ආරාධන භාණ්ඩ ප්‍රවාහණය අතිශය වැදගත්. එනිසා අද මේ නැවත මේ පෞද්ගලීකරණය පිළිබඳ සාකච්ඡාව කතිකාවත ඇවිල්ලා තිබෙන්නේ හුදු ඉඩම් කෑල්ලක් හෝ නේද? වැහිගෙන යන කර්මාන්තශාලාවක් හෝ පාඩු ලබන ආයතනයක් හෝ නොවේ. අපේ රටේ වැදගත්ම ආර්ථිකයේ මරම ස්ථානය කොළඹ වරාය විකිණීම සඳහා දරන ප්‍රයත්නය මේ තිබෙන්නේ. මේ ප්‍රයත්නය අනිවාර්ය ලෙස නතර කළ යුතුයි. ඇයි? තවත් හේතුවක් තිබෙනවා. අපි දන්නවා
අද කොළඹ වරායගත ප්‍රධාන මෙහෙයුම් කරන ආයතන තුනක් තිබෙනවා. එකක් CICT එක චීන සමාගම කොළඹ දකුණු වරාය. දකුණු වරාය. ඇත්තගත කොළඹ දකුණු වරාය දකුණු කෑල්ල. දකුණු පර්යන්තය. ඊළඟ කරන PNO සමාගම. ඊළඟ කරන වරාය අධිකාරී. මේ ආයතන තුන තමයි අද කොළඹ වරාය මෙහෙයුම් කරන්නේ. ආයතන තුනයි. වරාය අධිකාරියත්, චීන සමාගමත්, PNO සමාගමත්. මේ සමාගම් තුන අතර අද වරායේ වෙළඳපොළ බෙදලා තියෙන ආකාරය කොහොමද? අද ගත්තොත් මේ 2020 අගෝස්තු මාසෙ වෙනකොට කොළඹ වරායේ සිදුවන මෙහෙයුම් වලින් 41% කරන්නේ චීන කෑල්ල. 31% කරන්නේ වරාය අධිකාරිය කෑල්ල. 28% කරන්නේ 28% කරන්නේ PNO සමාගම කෑල්ල. දැන් මේ වරාය අධිකාරී කොළඹ වරායේ විශාල කන්ටේනර් මෙහෙයුමක් තිබුණාට ඒ කන්ටේනර් වලින් 41% චීනේ සමාගම. 28%ක් PNO සමාගම. 31%ක් කොළඹ වරාය ජයබහලුම් පර්යන්තය. මෙහෙමනේ තියෙන්නේ. 31%ක්. දැන් එතකොට පහුගිය අවුරුද්දේ 2019 අවුරුද්දේ මේ 31%ක මෙහෙයුම් කටයුතු කරලා කොළඹ වරාය අධිකාරිය උපයනවා ඩොලර් මිලියන 263ක්. මෙහෙයුම් කරලා ඩොලර් මිලියන 263. මොකද වරායේ ගනුදෙනු ඔක්කොම වෙන්නේ ඩොලර් වලින්. දැන් ඩොලර් මිලියන 263ක් වරාය අධිකාරිය උපයනවා. සේවකයන්ට පඩි ගෙවන්නේ රුපියල් වලින්. සල්ලි අච්චු ගාලා ගෙවන්නේ තියෙන්නේ. 263ක් උපයනවා ඩොලර්. හැබැයි අපේ පංගුව 131යි. ඒතර 69%ක්ම කරන්නේ PNO සමාගමයි චීන සමාගමයි. ඒ දෙකෙන් වරාය අධිකාරියට ලැබිලා තියෙන බදු ප්‍රමාණය ඩොලර් මිලියන 38යි. එතකොට වරාය අධිකාරියෙන් 31%ක මෙහෙයුම් කරලා ඩොලර් මිලියන 263ක ආදායමක් ලබනකොට 69%ක් මෙහෙයුම් කරන කොටස් වලින් අපිට ලැබිලා තියෙන ආදායම වරාය අධිකාරියට ඩොලර් මිලියන 38යි. බීම් කුලී බදු කුලී ඔක්කොම එකතු කරපුවාම. ඒ කියන්නේ මොකද්ද? දැනුත් මේ කොළඹ වරායේ උත්පාදනය කරන ඩොලර් වලින් විශාල ප්‍රමාණයක් චීන සමාගම සහ PNO සමාගම අරගෙන යනවා. හැබැයි එහෙත් අපි 131ක පංගුවක් කරනවා. හැබැයි දැන් ලෝකෙ මොකද වෙලා තිබෙන්නේ? ලෝකේ සාමාන්‍යයෙන් ගත්තොත් අපි දන්නවා භාණ්ඩයක් ගත්තොත් එක්කෙනෙක්ගෙන් භාණ්ඩ ගන්නවා නේද? එක්කෙනෙක් භාණ්ඩ විකුණනවා තව කෙනෙක් ගන්නවා. ඔකයි වෙළඳාම. හැබැයි මේ වෙළඳාම කාර්යක්ෂම වෙන්න ඕන. භාණ්ඩේ විකුණන කෙනෙක් ඉන්නවා, ගන්න කෙනෙක් ඉන්නවා. මේ විකුණන කෙනාගෙන් ගන්න කෙනාට ඉක්මනට ලැබෙන්න ඕන. ඒක පාරේ තිබෙන තරමට, ඒක මුහුදේ තිරම තරමට, ඒක ප්‍රවාහන වෙමින් තිබෙන තරමට විකුණුපු කෙනාට වැඩකුත් නැහැ, ගත්තු කෙනාට වැඩකුත් නැහැ. ඕකනේ වෙන්නේ. භාණ්ඩ පටවපුවාම භාණ්ඩ මේන් බහපුවාම මේකට සල්ලි හම්බ වෙනවා. මේකෙන් ආපුවාම ගත්තු කෙනාට විකුණන්න පුළුවන්. ඒ නිසා භාණ්ඩ ප්‍රවාහණේ කාලය අඩු කිරීම අතිශය වැදගත් දෙයක්. කාර්යක්ෂම කරන්න ඕන. ලෝකේ සමාගම් කර්මාන්ත කිසිසේත්ම ලෑස්ති නැහැ තමන්ගේ භාණ්ඩ ලොකු කාලයක් මුහුද රස්තිය අතු ගන්නවා. ඒ නිසා මේ කාර්යක්ෂමතාවය වැඩි කරන්න ඕන. කාර්යක්ෂමතාවය වැඩි කරන්න දැන් ලෝකේ නැව් සමාගම් මෙතෙක් තිබුණු නැව් වලට වඩා විශාල නැව් නිෂ්පාදනය කරන්න පටන් අරන් තිබෙනවා. හදන්න පටන් අරන් තිබෙනවා. ලෝකේ නාවික වෙළඳාම ඉන්න සමාගම් තවදුරටත් තමන්ගේ කන්ටේනර් කුඩා නැව් වල පටවනව වෙනුවට ලොකු නැව් වල පටවන්න පටන් අරන් තියෙනවා.
ඇයි කාර්යක්ෂමතාවය වැඩි කරන්න ඕන. මේක රස්තියාදු වෙන තරමට විකුණුප කෙනාට වැඩකුත් නැහැ, ගත්තු කෙනාට වැඩකුත් නැහැ. ඒ නිසා අද මීටර 18 ගැඹුරු මීටර 300ට වඩා දිග විශාල නැව් අද නාවික වෙළඳාමේ නිරත වෙනවා. හැබැයි අපිට තියෙන ජයබහලුම් පර්යන්තයට එහි ගැඹුර 14.25යි. එනිසා අපේ ජයබහලුම් පර්යන්තර ගේන්න පුළුවන්කම තියෙන කුඩා නැව් විතරයි. 2020 අගෝස්තු මාසෙ දක්වා නෑ 2019 විශාල නැව් 375ක් ඇවිල්ලා තිබෙනවා. ඒ 375ම ගිහින් තිබෙන්නේ චීන වරායට. එයි එතන ගැඹුරුයි. එනිසා මොකද්ද විය හැක්කේ? ලෝකේ නාවික වෙළඳාම විශාල නැව් වලින් විශාල කන්ටේනර් ප්‍රමාණය පැටවිය හැකි නැව් වලින් ගැඹුරු නැව් වලින් නාවික කර්මාන්තය දියුණු වෙනකොට අපේ ජයබහලුම් පර්යන්තය තවදුරටත් ප්‍රතිඵලදායකද කියන ප්‍රශ්නේ අපි හමු වෙ තිබෙනවා. දැන් ඒකේ මා දන්නවා මේක විකුණලා ඒකේ පස්වෙනි පියවර කරන්න යනවා. මේක දීලා ඒක හදන්න යනවා. ඒක කොච්චර හැදුවත් ඒ තාක්ෂණ වේදින් කියලා තියෙනවා 14.25ට වඩා ගැඹුරක් ගන්න බෑ කියලා. නා කුඩා නෙව. එහෙමනම් නැගෙනහිර බහලුම් පර්යන්තයේ අපිට ඒ පර්යන්තය ගැඹුර 18 20 දක්වා පරතරයක අපිට වර්ධනය කරන්න පුළුවන්. 18 20 දක්වා වර්ධනය කරන්න පුළුවන්. එහෙනම් මොකද වෙන්නේ? වර්ධනය වෙමින් තිබෙන නාවික වෙළඳාම, වර්ධනය වෙමින් තිබෙන නාවික කර්මාන්තය, නැව් කර්මාන්තය, විශාල නැව් තව දශකයක් විතර යනකොට ජයබහලුම් පර්යන්තයට ගේන්න බෑ, වැඩක් නැතු වෙනවා. එහෙමනම් එම නැව් ගෙන්වා ගැනීම සඳහා අපිට තියෙන එකම තැන දකුණු කොළඹ වරායේ නැගෙනහිර බහලුම් පර්යන්තය. ඔක තමයි වැදගත්. දැන් අපි එක අත්තරියොත් මොකද වෙන්නේ? එක අත්තරියොත් මොකද වෙන්නේ? අද වරාය අධිකාරිය සතුව ලංකාවේ වරායවල් ගත්තොත් 7ක් තියෙනවා. එක වරාය චීනට දීලා තිබෙනවා. තව 6ක් තියෙනවා. කොළඹ වරාය ඇතුළු 6ක් තියෙනවා. ඒකෙන් ත්‍රිකුණාමල වරායත්, කංකසන්තුරේ වරායත්, ගාලු වරායත් ක්‍රියාත්මක වෙමින් තිබෙනවා. හැබැයි මෙහෙයුම් ආදායම පාඩුයි. අපිට ගාලු වරායෙන් පාඩුයි. ත්‍රිකුණාමල වරායෙන් පාඩුයි. කංකසන්තුරේ වරායෙන් පාඩුයි. එහෙනම් ඒ වරායවල් තුන අද නඩත්තු කරන්නේ කවුද? ඒ වරායවල් තුන අද නඩත්තු කරන්නේ කොළඹ වරායි. වරාය අධිකාරිය සතුව තිබෙන ජයබහලුම් පර්යන්තය. ඒක ලැබෙන ආදායමෙන් තමයි අපි අනික් වරායවල් ටික ඔලිවිල් වරාය නම් වැඩක් නෑ, ඒක අෆ්රොෆ්ගේ සීනය. එහෙමම වැලි කන්දක් ගොඩ ගිහිලා ඒක ඉවර වෙලා ගියා. අනිත් වරායවල් තුන විශේෂම ත්‍රිකුණාමලයේ, ගාල්ල සහ කංකසන්තුරේ වරාය අධිකාරියට අයිති වරායවල්. හැබැයි ඒ වරායවල මෙහෙයුම් අලාභයක් තිබෙනවා. එයා කාර්යක්ෂම කරන්න ඕන. ඒවා දිනු කරන්න ඕන. ඒවට සංවර සැලැස්මක් ඕන, එක වෙනම දෙයක්. හැබැයි වගේ මෙහෙයුම් අලාභයක් තිබෙනවා. ඒ මෙහෙයුම් අලාභය පියව ගන්නේ හැබැයි වරාය අධිකාරිය හැටියට ලාභයි. 2019 සමාන 2020 අගෝස්තු දක්වා වරාය අධිකාරියේ ලාභය කෝටි 720යි. ඒතර වරාය අධිකාරිය විශේෂම ජයබහලුම් පර්යන්තේ උපේන ධනයෙන් තමයි අපි අනිත් ඔක්කොම වරායවල් රැක බලා ගන්න. දැන් ඉදිරියේදී ජයබහලුම් පර්යන්තේ අනතුරුක තිබෙනවා නම් වරාය අධිකාරියට ඉතුරු වී තිබෙන එකම තව බටහිර පර්යන්තේ තියෙන එක ගැන තව ශක්්‍යතා අධ්‍යයනවත් කරලා නැහැ. හැබැයි සංවර්ධනයකට වරාය අධිකාරිය ආරක්ෂා කර ගැනීම සඳහා තියෙන එකම පර්යන්තය නැගෙනහිර පර්යන්තය. උත්තරේ තියෙන්නේ. නැගෙනහිර පර්යන්තය වික්කොත් මොකද වෙන්නේ? දැන් මොකද කියන්නේ? නැගෙනහිර පර්යන්තර විශාල ආයෝජනයක් වුණා. එහෙමද කියන්නේ? මම අද ඇහුවා පාර්ලිමේන්තුවේ මහින්ද රාජපක්ෂ මහත්තයාගෙන් උත්තරේ දුන්නේ. උත්තරේ ඇහුවේ මහින්ද රාජපක්ෂ මහත්තයා මුමුණ මොනවද කිව්වා. ඊට පස්සේ රෝහිත බැටන් එක අරන් තව මොනවද කිව්වා. මම ඇහුවා අගමැතිවරයාගෙන් ප්‍රශ්නේ. රෝහිත බේගුණවර්ධන කියන්නේ මොකද්ද? මේ වේගෙන් සංවර්ධනය කරන්න ඕන.
මේ වේගෙන් සංවර්ධනය කරේ නැත්නම් අපිට ලෝක වෙළඳපොළේ පංගුවක් අත්පත් කරගන්න බෑ. එහෙම සංවර්ධනය කරේ නැත්නම් ඒ සංවර්ධනය කිරීම සඳහා අපිට මුදල් නැහැ. මුදල් ලබා ගැනීම සඳහා ආයෝජනයක් හඳවනවා කිව්වා. මම ඇහුවා 100ට අනුපාතය කොහොමද? අපිට කීයද ඒගොල්ලන්ට කීයද? එයා කියනවා නෑ අපි ආයෝජනයක් හඳවලා තියෙනවා හම්බන්තොට වරාය විකුණනකොට ඕගොල්ලෝ මොනවද කරේ කියලා අපෙන් අහනවා. අපි කරලා තියෙනවා ගොඩක් මම ඒවා මේ වෙලාව කියන්න වෙලාවක් නෑ අපි මේ සාකච්ඡාව නිසා. වෙන වෙන ප්‍රශ්න අහනවා. අපි නිශ්චිත වශයෙන් ඇහුවේ මේ කැඳවන සමාගමට අයිතියෙන් කොච්චර පංගුවක් දෙනවද? කළමනාකරණය බාර දෙනවද? ගේන මුදල කොච්චරද? හරි ප්‍රශ්න තුනට උත්තර තුනක් දෙන්න තියෙනවා. හැබැයි වෙන වෙන විකාර කියෙව්වා. හැබැයි විකාර කියෙව්වට ඔය රෝහිත අපේ ගුණවර්ධනම පහුගිය 10 වෙනි මාසේ දාපු කැබිනට් පත්‍රිකාව මා ගාව තිබෙනවා. ඒ කැබිනට් පත්‍රිකාවේ මෙහෙම කියනවා. මෙවුම් සමාගමේ 51% කොටස් හිමිකාරීත්වයක් පවත්වා ගනිමින් ඍජු විදේශ ආයෝජන සඳහා සහයෝගය ලබා දීමට හැකි බව ශ්‍රී ලංකා රජය විසින් ජපාන රජයට සහ ඉන්දියානු රජයට ගෞරවයෙන් දන්වා ඇත. ඒ කියන්නේ අපි 51ක් තියාගන්නම් 49 ඕගොල්ලන්ට දෙන්නම් කියලා ගෞරවයෙන් දන්වා ඇත. අනතුරුව යටින් කියනවා කොටස් විහිවේ වෙනසක් කළ හැක්කේ රජයේ පූර්ව අනුමැතිය ඇතිව පමණි. මීට වඩා වැඩියෙන් වෙනවා නම් ආණ්ඩුවේ අනුමැතිය සහිත ආණ්ඩුවේ අනුමැතිය දෙන්න බෑනේ කොහොමද? ඊට වඩා වැඩියෙන් දෙන්න. ඉතින් වැඩියෙන් දෙන්න විවෘතයි. 49 නතර වෙන්නේ නැහැ මේක කියන විදිහට. එතකොට වරායේ අධිකාරිය අයිතියෙන් 49ක් අත්තරිනවා. කළමනාකරණ අත්තරිනවා. මේවම මුළු බලයම ඉන්දියානු සමාගමක් වෙත ලබා දෙනවා. එයා කියනවා ඩොලර් මිලියන 700ක් ගෙනව අයිතිය අපේ. මම පාර්ලිමේන්තුවේ දෙහුවා අදානි සමාගම නේද නූතන අනේ පිඩු සිටානෝද කියලා. මොකද 700ක් ගෙන ලත පිය ගන්න නෑ. මෙතන තියෙන භූ දේශපාලන ගැටුමක් තිබෙනවා. හම්බන්තොට වරාය චීනයට දුන්නට පස්සේ දිගින් දිගටම ඉන්දියානු වරායක් ලබා ගැනීම සඳහා මැදිහත් වීමක් තිබුණා ඉන්දියාවේ. අපි අද මේ කොළඹ මහජන පුස්තකාලයේ නේද මේ ශාලාවේ අපි කතා කරනකොට ඒ ගනුදෙනුව පිළිබඳව ඉන්දියානු අමාත්‍යවරයා දැන් කතා කරනවා අරලිය ගහ මන්ත්‍රී. ඔකයි වෙලා තියෙන්නේ. අපි මෙහෙ මේක ගැන කතා කරනකොට ඒගොල්ලෝ එහෙ කතා කරනවා දෙන්න. බලහත්කාරීත්වයක් තිබෙනවා. මේගොල්ලන්ගේ විදේශ ප්‍රතිපත්තිය කුමක්? මට මතකයි මහින්ද රාජපක්ෂ මහත්මයා පහුගිය බලේ ඉන්න කාලේ ඉන්දියාවේ හින්දු පුවත්පතත් එක්ක සම්මුඛ සාකච්ඡාවක් කරා රාවෝ කියන මාධ්‍යවේදියෙක් එක්ක. ඒ වෙලාවේ මහින්ද රාජපක්ෂ මහත්මයාට ඉන්දියානු මාධ්‍යවේදියන් විශාල චෝදනාවක් එල්ල වෙනවා ඔබ චීනයට ගැති කියලා. උදාහරණයකට ගෙනාවේ ඕගොල්ලෝ නොරොච්චෝලේ බලාගාරය හදන්න දුන්නේ චීනෙට නේද? එතකොට මහින්ද මහත්තයා කියනවා එහෙම කියන එක වැරදි. සාම්පූර් මම දුන්නා ඉන්දියාවට කියනවා. ඊළඟ අහනවා හම්බන්තොට වරාය විකුණලා නැහැ හොඳේ. හම්බන්තොට වරාය සංවර්ධන වැඩ කටයුතු ඔබ දුන්නේ චීන සමාගමකට නේද? එතකොට මහින්ද මහත්තයා කියනවා ඇයි මං කංකසන්තුරේ වරාය දුන්නේ ඉන්දියාවට හදන්න? ඊළඟ අහනවා මත්තල ගුවන්තොටුපළ හදන්න දුන්නේ චීනට නේද කියලා. මහින්ද මහත්තයා කියනවා ඇයි මම දොරේ අප්ප ක්‍රීඩාංගණය ප්‍රතිසංස්කරණය කරන්න දුන්නේ ඉන්දියාවට? ඒ කියන්නේ සූර්ය පිට්ටනි හදන්න දුන්නේ චීනට. එතන මොකද කරන්නේ? දොරේ අප්ප ක්‍රීඩාංගණය හදන්න දෙනවා ඉන්දියාවට. තවත් මේක කියාගෙන යන්න පුළුවන්. මත්තල ගුවන්තොටුපළ හදන්න දෙනවා ඉන්දියාවට. සමාන චීනට. පලාල ගුවන්තොටුපළ සංවර්ධනය කරන්න දෙනවා ඉන්දියාවට. මාතර ඉඳන් බෙලියත්තර රේල් පාර දෙනවා චීනට. ඕමන්ත ඉඳන් කංකසන්තුර රේල් පාර දෙනවා ඉන්දියාවට. මේකයි ප්‍රතිපත්ති. රටේ සම්පත් එක් රාජ්‍යයන් වෙත පවරා දීම තමයි ඒගොල්ලන්ගේ විදේශ ප්‍රතිපත්තිය. දැන් හම්බන්තොට වරාය චීනයට පවරා දුන්නා. දැන් ඉන්දියාවට දෙන්න ඕන නැගෙනහිර වරාය. මේක නොකිය කිව්වා ඒගොල්ලෝ. මේකයි සිදුවී තිබෙන්නේ.
ඒ නිසා රාජතාන්ත්‍රික වශයෙන් අපිට අපේ පෞරුෂය, අපේ අභිමාන, අපේ සූරිභාවය අහිමි වී තිබෙනවා. ඇයි? රටක් ණය උගුලක හිර කරලා. ඩොලර් බිලියන 5.8ක ණය වාරිකයක් ගෙවන්න තියෙනවා. ණය ටික ගෙවා ගන්න විදියක් නැහැ. ණය ගෙවන්න ණය ඉල්ලන්න යන්න ඕන ඉන්දියාවට. ණය ඉල්ලන්න යන්න ඕන චීනෙට. ඒතර කියනවා දීපං වරාය, දීපං ඉඩම් ටික කියලා. ඒ නිසා දැන් ඔය උගුලෙත් හිරකරුවේ බවට නැගිනර ජැටිය පත් වී තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. මේ නැගිනර ජැටිය පිළිබඳව වරාය අධිකාරී ඉංජිනේරු සංගමය විසින් ඉංජිනේරුවන් විසින් ඉතාමත් පැහැදිලි වාර්තාවක් ඇදුවා. වාර්තාවක් හදලා කිව්වා නැගිනර පර්ණයන්තය දැන් අපි මීටර 440ක් හදලා තියෙනවා. මේක 1320 දක්වා සංවර්ධනය කරන්න පුළුවන්. හැබැයි මීටර 600 දක්වා පාදම හදලා තියෙනවා. එහෙම නිරෝෂණ සහෝදරනේ නේ. 600ක් දක්වා පාදම හදලා තියෙනවා. නැගිනර පර්ණයන්තේ මුළු දිග මීටර 1320යි. 600ක් දක්වා පාදම හදලා තියෙනවා. 440ක් මුළුමනින්ම හදලා තියෙනවා. එතකොට තව 200ක් හදාගත්තොත් මීටර 392ක් ගේන්න පුළුවන් එක විට. ඇති. ඒකෙන් ලැබෙන ආදායම ඉතුරු කුඩ සංවර්ධනය කරන්න පුළුවන්. ඉංජිනේරුවන් ඉතා පැහැදිලි වාර්තාවක් ලබා දී තිබෙනවා. ඒ පැහැදිලි වාර්තාවේ කියනවා දැන් අපි මීටර 440ක් හදලා තිබෙනවා. ඒ මෙහෙයුම් කටු දැන් පටන් අරන් තියෙන්නේ. තව ටිකක් වැඩි කරොත් අපිට පුළුවන්කම තියෙන නැව් දෙකක් එක විට කරන්න. ඒතර අපේ ආදායම වැඩි වෙනවා. ඒ ආදායම උපයෝග කරගෙන මේ වරාය අපේ තාක්ෂණයෙන් වරාය අධිකාරියේ ලාභයෙන් ගොඩ නගන්න පුළුවන් නැගෙනහිර පර්යන්ත කෙනෙක් ඉංජිනේරුවන් පෙන්වා දී තිබෙනවා. CTB එක විකුණනකොට CTB එක ඉංජිනේරුවන් එක්ක කිව්වේ නැහැ. වතු විකුණනකොට වතු වල මැනේජර්වරු එක්ක කිව්වේ නැහැ. හැබැයි අද නැගිනහිර ජැටිය විකුණන්න හදනකොට ඒ ඉංජිනේරුවන් කියනවා මෙය අපට කිසිදු ණය මුදලක් ගන්න නැතුව වරාය අධිකාරියේ ඒ කියන්නේ ආණ්ඩුවෙන් ණය ගන්න නැතුව වරාය අධිකාරියෙන්ම මේ ගොඩනගා සංවර්ධනය කොට මේ ජාතියට අයිති සංවර්ධනයක් ලෙස මෙය ඇති කළ හැකි කියන පණිවිඩය දීලා තිබෙනවා. ඒක දුන්නා මං හිතන්නේ රෝහිත අබේගුණවර්ධනට වෘත් සමිතිය හම්බෙච්ච වෙලාව නේද? 22 වෙනිදා රෝහිත අබේගුණවර්ධනට දුන්නා. දැන් මේක අලවිය කිරීම සඳහා කමිටුවක් හදලා තියෙනවා. ඒ කමිටුව ඉන්නේ කවුද? වරාය අධිකාරියේ සභාපතිවරයාත් අමාත්‍යංශ ලේකම්වරු 6 දෙනෙකුත් නේද? අමාත්‍යංශ ලේකම්වරු 6 දෙනෙක්. අමාත්‍යංශ ලේකම්වරු කියන්නේ පරිපාලන කට්ටිය. වරාය සභාපතිවරයා කියන්නේ දේශපාලන පත්වීම. ඒගොල්ලෝ මොකද වරාය පිළිබඳ තියෙන ඥාණය? ඒ ඥාණය කිසි දෙයක් නැහැ. මේ කියන්නේ මොකක්ද දන්නවද? අලෙවි කරන තීන්දුව අලෙවි කරන්නේ කොහොමද කියලා හොයන්න මේ තියෙන්නේ. විකුණන්න ලෑස්ති විකුණන්නේ කොහොමද? ගිවිසුම මොකද්ද? එකඟතාවය මොනවද? කොන්දේසි මොනවද? උත්තරයි. ඒ නිසා විකිණීම සඳහා සියල්ල සූදානම් කරමින් තිබෙනවා. ඒ නිසා දැන් අපි හැම වගකීමක් තිබෙනවා. මේ අපේ රටේ ආර්ථිකයේ වැදගත්ම මධ්‍යස්ථානයි. අලෙවි කිරීම සඳහා මේ දරන ප්‍රයත්නය අනිවාර්ය ලෙස පරාජයට පත් කිරීම සඳහා අපි සියලු දෙනාම මැදිහත් විය යුතුව තිබෙනවා. මම හිතනවා වෘත් සමිති ව්‍යාපාරය වරාය වෘත් සමිති ව්‍යාපාරය වෘත් සමිති 23ක් දේශපාලන වශයෙන් ගත්තොත් වෙන වෙන එකඟතාවයන් තිබුණත් යම් පොදු මධ්‍යස්ථානයකට ඇවිල්ලා තිබෙනවා. රෝහිත අබේගුණවර්ධන වරාය අමාත්‍යවරයා තමන්ගේ පක්ෂ වෘත්තීය සමිති වලට තර්ජනය කරමින් තිබෙනවා. ඒ තර්ජනයන් නොසලකා හරිමින් ඔවුන් මේ වරායේ නැගිනර ජැටිය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් ඉදිරියට ඇවිල්ලා තිබෙනවා. අපි සුදුවන්ත වෙනවා. ඒ නිසා දැන් ඒක වෘත්තීය සමිති ව්‍යාපාරයේ අරගලයක් පමණක් නෙවෙයි. අපේ ලාල් සහෝදරයා කිව්වා වගේ මේක දේශපාලන අරගලයක්. අන්නේ දේශපාලන අරගලයේ නායකත්වය දෙන්න ජනතා විමුක්ති පෙරමුණ අපි සූදානම් කියන පණිවිඩයක් මා දෙන්න ලෑස්ති. ඒ නිසා විශේෂම අපි 12 වෙනිදා මේ විකිණීමට එරෙහිව විශාල උද්ඝෝෂණයක් මේ සෞඛ්‍ය මාර්ග නේද උපදේශන මැදියේවත් පැවැත්වීමට අපි කොළඹ නගරයේ සූදානම් කොට තිබෙනවා. ඒ නිසා මෙය ආරක්ෂා කර ගැනීම අරගලය අපි ඉදිරියට දියත් කළ යුතුයි. එක. ඊළඟ ප්‍රධාන තැන තමයි තෙල් ටැංකි සංකීර්ණය. අපි දන්නවා තෙල් ටැංකි 99ක් තිබෙනවා. මේක සුද්දගේ කාලේ හැදුවේ. 1964 දී පමණ බ්‍රිතාන්‍ය රජයට වන්දි ගෙවලා මේ තෙල් ටැංකි සංකීර්ණය
ලංකාවට පවරගත්තා. අද ත්‍රිකුණාමලේ තෙල් ටැංකි සංකීර්ණයේ ටැංකි 4-5ක් විනාශ වෙලා තියෙනවා 99ක් හොඳ මට්ටමේ තිබෙනවා. මේ 99 විකිණීම සඳහා 2001 අවුරුද්දේදී රනිල් වික්‍රමසිංහ IOC එකත් එක්ක ගිවිසුමක් අත්සන් කරා. ගිවිසුමකට වඩා එකඟතාවයකට ආවා. හැබැයි ඒ ගිවිසුමේ තියෙන සියලු කොන්දේසි අහෝස් වෙලා තිබෙනවා. ඒ ගිවිසුමේම තියෙන මාස 6ක් ඇතුළත ගිවිසුමක් කියනකට වඩා එකඟතාවය. එකඟතාවයේ තියෙන මාස 6ක් ඇතුළත විධිමත් ගිවිසුමක් අත්සන් කරන බව. හැබැයි මාස ඉක්මවලා ගිලා සෑහෙන කාලයක් ගත වී තිබෙනවා. අවුරුදු 18ක් විතර ගත වී තිබෙනවා. එවැනි ගිවිසුමක් අත්සන් කරේ නෑ. ඒ වගේම එහි ඉඩම් වල අයිති තිබෙන වරාය අධිකාරියට. ඉඳ කිසිසේත්ම එම ගිවිසුමේ පාර්ශවකරුවන් බවට වරාය අධිකාරිය බවට පත් වී නෑ. ඒ නිසා කිසිසේත්ම වළංගු නොවන ගිවිසුමක් තිබෙනවා. ඒ නිසා මේ තෙල් ටැංකි සංකීර්ණය අද අපේ ජාතික සම්පතක්. කොච්චරද? දැන් තෙල් ටැංකි 99ක් තිබෙනවා. ආසන්න වශයෙන් ගත්තොත් මෙට්‍රික් ටන් ලක්ෂ 10ක් තෙල් මෙට්‍රික් ටන් ලක්ෂ 10ක් එම තෙල් ටැංකි වල ගබඩා කරන්න පුළුවන්. කොළොන්නාවෙත් මුතුරාජ වෙලත් සීල තෙල් ටැංකි වල ගබඩා කිරීමේ ධාරිතාව මෙට්‍රික් ටන් ලක්ෂ 4යි. ත්‍රිකුණාමලේ තෙල් ටැංකි සංකීර්ණයේ මෙට්‍රික් ටන් දසලක්ෂයක් ගබඩා කරන්න පුළුවන්. අපේ තෙල් නල පද්ධතිය විශාල සහානියට ලක් වෙලා තිබෙනවා. ඔයගොල්ලෝ මතක ඇති පහුගිය කාලේ ඒ ගිනි ගැනීමකට ලක් වුණා. සමහර ඒවා පැල්පත් උඩින් ගිහිලා තිබෙන්නේ. සමහර තෙල් ටැංකි ඔය වතු ජනයා ජීවත් වෙන ගෙවල් උඩින් ගිහිලා තිබෙන්නේ. නේද? ගෙවල් ඊට උඩින් තියෙනවා. ඒ වගේම කොළොන්නාවේ නල පද්ධතිය ගැටලු මේ මුතුරාජවල නල පද්ධතිය ගැටලු මත වුණා. ඒ නිසා විශාල අර්බුදයක් හදලා තියෙනවා මේ කොළොන්නාවේ සහ මුතුරාජවල තෙල් ටැංකි සංකීර්ණය. එන නැව් කොළඹ වරාය විශාල බහණ්ඩ අපි ගේන නිසා නැව් විශාල ප්‍රමාණයක් නිසා එන නැව් ඉතා වේගෙන් අපිට තෙල් නිදහස් කරගන්න බැරි වෙලා තිබෙනවා. කොළොන්නාවෙන් සහ මුතුරාජ වලින් තෙල් බවුසර් පිටත් කර හැරීම නිසා විශාල තදබදයක් මාර්ග තදබදයක් ඇති වී තිබෙනවා. මේ ඔක්කොම සංසන්දනය කරලා බලුවට පස්සේ අපේ රටේ තෙල් බෙදා හැරීමේ ප්‍රධාන මධ්‍යස්ථාන බවට ත්‍රිකුණාමලය පත් කරන එක ඉතා වැදගත්. ත්‍රිකුණාමල වරායට අපිට තෙල් නැව් ගේන්න පුළුවන්. බට පද්ධතියෙන් එම ටැංකි සංකීර්ණ පුරවන්න පුළුවන්. එතනම රේල් පාර තිබෙනවා. ඒ රේල් පාරෙන් ගෙනියන්න පුළුවන්. අපේ මුළුමනින්ම තෙල් බෙදා හැරීමේ ජාලය තිබුණේ දුම්රියත් එක්ක. නිසා අපිට මතක අපි පොඩි කාලේ නේද? අපි දුම්රිය ස්ථානයේ ආසන්නයේ අපේ ගෙවල් තිබුණේ. ඉස්තර තුමා තෙල් කෝච්චියක කෝච්චියක්. අපි ගණන් කරන එකේ ටැංකි ප්‍රමාණය. ටැංකි 18 22 බවුසර් විශාල තෙල් ධනස්කන්ධයක එක කෝච්චියක් අනුරාධපුරයට අරගෙන ආවා. එහෙමයි තිබුණේ. ඒ නිසා අපේ බෙදා හැරීම් ජාලය තිබුණේ දුම්රිය පොළ මධ්‍යස්ථානත් එක්ක එකතු වෙලා. අද ලංකාවේ ගත්තොත් ප්‍රධාන දුම්රිය ස්ථාන හැම තැනකම තෙල් ගබඩා සංකීර්ණයක් තියෙනවා. කුරුණෑගල දුම්රිය ස්ථාන ගාව ගබඩා සංකීර්ණයක් තියෙනවා. අනුරාධපුර දුම්රිය ස්ථාන ගාන ගබඩා සංකීර්ණයක් තියෙනවා. හපුතල දුම්රිය ස්ථාන ගාව ගබඩා සංකීර්ණයක් තියෙනවා. බදුල්ල දුම්රිය ස්ථාන ගාව ගබඩා සංකීර්ණයක් තියෙනවා. ගාල්ල දුම්රිය ස්ථාන ගාව ගබඩා සංකීර්ණයක් තිබුණා. ඒ කියන්නේ මොකක්ද? අපේ තෙල් බෙදා හැරීමේ ජාලය දුම්රියත් එක්ක බද්ධ වෙලා තිබුණා. දැන් රටක සංවර්ධන මොකද කළ යුතු වන්නේ? අපි තෙල් නැව් ටික ත්‍රිකුණාමලයට ගෙනහිල්ලා ඒ ගබඩාවල තැම්පත් කරලා දුම්රිය ආරා අපි තෙල් බෙදා හරිනවා නම් දැනට තෙල් සංස්ථාව ඇස්තමේන්තු කරලා තිබෙනවා. උතුරු නැගෙනහිරට පමණක් ත්‍රිකුණාමලේ තෙල් ටැංකි සංකීර්ණයට ගෙනල්ලා තෙල් බෙදුවොත් කෝටි 250ක් අවුරුද්දකට ලාභයි කියලා. කියන්නේ මේ බහුසරේ යාපනය ගෙනන වෙනුවට මේ බහුසරේ මඩ කලපය ගෙනන වෙනුවට මේ බහුසරෙන් ත්‍රිකුණාමලේ ගෙනන වෙනුවට තෙල් නැව ත්‍රිකුණාමල වරායට ඇවිල්ලා එම තෙල් ටැංකි සංකීර්ණ ගබඩා කරලා එතනින් බෙදා හැරියත් කෝටි 250ක් අවුරුද්දකට ලාභයි. දැන් මේවා අපේ රටේ සම්පත් නෙවෙයි. ආණ්ඩුවන මොනවටද? මේ තෙල් ගබඩා සංකීර්ණي අපේ අයිතිය තියාගෙන ඒ කුඩා ප්‍රතිසංස්කරණ ටිකක් තිබුණා කරන්න. මීට කලින් මට මතකයි චන්දිම වීරක්කොඩ ඉන්න වෙලාවේ යම් විශේෂ කණ්ඩායමක් ඇවිල්ලා එය ගොඩනැගීම් පිළිබඳ වාර්තාවක් ඉදිරිපත් කරා. ඩොලර් මිලියන 100ක් 200ක් තිබුණොත් මේක උපයා මේක හදාගන්න පුළුවන්කම තිබෙනවා. ඒ තෙල් සංස්ථාවට ණයක් හැටියට ගත හැකිව තිබෙනවා. ඒකල එක ගොඩනගන්න පුළුවන්. එම ගොඩනැගුවා නම් අවුරුද්දක ලාභය කෝටි 250යි
ඒ පළාතේ තෙල් බෙදීම නිසා විතරක්. මාර්ග තදබද අවම කරගන්න පුළුවන්. බෙදහැරීම කාර්යක්ෂම කරගන්න පුළුවන්. දුම්රිය දෙපාර්තමේන්තුව තවත් අතිරේක ලාභ උපයන්න පුළුවන්. ඒ නිසා මේවා තමයි අපේ ආර්ථික වැදගත්ම තැන්. හැබැයි මොකද්ද කරමින් තිබෙන්නේ? අන්නේම තෙල් ටැංකි සංකීර්ණය අර පැරණි ගිවිසුමට අනුව යලි ඉන්දියාව සතු කිරීම සඳහා සැලැස්ම දියත් වෙමින් තිබෙනවා. මේ ආණ්ඩුව දෙතකොට. ඊළඟ අපේ රටේ ඉඩම් විශේෂයෙන් ගත්තොත් කොළඹ නගරේ විශාල ඉඩම් ප්‍රමාණයක් දැන් හඳුනාගෙන තිබෙනවා. එකක් පෑලියගොඩ යනවා ගම් වතුර පාලන ව්‍යාපෘතියක්. ඒ ගම් වතුර පාලන ව්‍යාපෘතිය සම්පූර්ණ වුණාම ගම් වතුරට යට නොවන ඉඩම් අක්කර 16ක් පෑලියගොඩ නිදහස් වෙනවා. ඒ 16ට ඇහගාගෙන ඉන්නවා. බොරැල්ලේ සුපර් මාකට් එක. ඒ සුපර් මාකට් එක ඉවත් කරලා එතන ඉඩම ගන්න සැලසුම් කරලා තිබෙනවා. මැනින් මාකට් එක පෑලියගොඩ අරන් ගියා. එතන අක්කර දෙකක් නිදහස් වුණා. එතන එහා පැත්තේ තියෙන ගෆූර් බිල්ඩින් එක. ඒක අයින් කරන්න සැලැස්මක් තියෙනවා. ඊට එහා පැත්තේ තියෙන ජීෝ හෝටලේ ග්‍රෑන්ඩ් ඔරියන්ටල් හෝටල් එක. ඒක අයින් කරලා එතන ඉඩම ගන්න සැලැස්මක් තිබෙනවා. ඊළඟ ගත්තොත් නිදහස් චතුරස්‍රී 80 ක්ලබ් එක. ඒ ඉඩම නැවත පවරා ගන්න සැලැස්මක් තිබෙනවා. ඒ වගේම ගත්තොත් බෞද්ධ ලෝකමාවත ඕටස් ක්ලබ් එක. ඒකේ ඉඩම UD එකට ගරන් තිබෙනවා. පංචකවත්තේ ගුවන් හමුදාවට අයිති පිට්ටනිය. ඒ පිට්ටනිය නගර UD එකට පවර ගන්න සැලසුමක් තිබෙනවා. පවරගෙන ඉවරයි. ඊළඟ ගත්තොත් කොළඹ විශ්වවිද්‍යාලයේ කාන්තා නේවාසිකාගාරේ මුත්තయ్య නේවාසිකාගාරේ ඒකේ ඉඩම නාගර සංවර්ධන අධිකාරිය පවර ගන්න සැලසුම් කරලා තිබෙනවා. ඒ වගේම මැරයින් ඩ්‍රයිව් වල තව අක්කර 4කටම පවර ගන්න සැලසුම් කරලා තිබෙනවා. අනිත් පැත්තෙන් ගත්තොත් පෝර්ට් සිටිය චීන සමාගම ගොඩ කිරීම නිසා අපිට අයිතියට ලැබෙනවා අපිට හිමිකමක් ලැබෙනවා අක්කර හෙක්ටාර් 64ක. ඒ 64 නැවත චීනයට දෙන්න සැලසුම් කරමින් තිබෙනවා. දැන් කොළඹ නගර ඉතාමත් අධික වාණිජ වටිනාකම් වල සහිත ඉඩම් ටික විකුණන ලෑස්ති කරලා තිබෙනවා. ඔයගොල්ලෝ දන්නවා මේ සැංගිලා හෝටලෙට පිටිපස්සේ කැටික් කියන සමාගමට ක්‍රිස් සමාගමට අක්කර 4 ඉඩමක් දුන්නා. ක්‍රිස් සමාගමේ කත්තරිය ඊට පස්සේ පහුගිය එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව අලුත් සමාගමකට දෙන සැලසුම් කරා. ඒ සැලසුමට විරුද්ධ විශාල ഘോഷාවක් නැගුවා මහින්ද රාජපක්ෂලා. හැබැයි ආව විතරයි වේගයෙන් නෙම සමාගමට බය ඉඩම දුන්නා. ගෝල් පේස් පිට්ටනියේ සැංගිලා හෝටලෙට පිටිපස්සේ ඉඩම. ඒකත් වික්කා. ඉතින් කොළඹ නගරේ ඉතාමත් වැදගත් වාණිජ වටිනාකම් වලින් සමන්විත විශාල ඉඩම් ප්‍රමාණයක් අද චීන සමාගම් වෙත විකුණමින් තිබෙනවා. වගාබිම් ගත්තොත් අක්කර 65000 බිබිලේ මයංගනේ ඒ දෙයත කණ්ඩේ ඒ පළාතෙන් අක්කර 65000 බෞද්ධ සමාගම් වලට දෙන්න සැලසුම් කරලා තිබෙනවා. ගොවි ජනතාව වගා කරමින් වගාබිම් පත්තරේ දැන්නින් දාලා තියෙන අක්කර 10 ගණන් 10000 ඉඳන් 15000 දක්වා සමාගම්මට දෙන්න ලෑස්ති කියලා. අද මහවැලි ව්‍යාපාරේ පොළොන්නරුවේ මනම්පිටිය පාලමෙන් එහා පැත්තේ ඉඩම් විශාල ප්‍රමාණයක් සමාගම් වෙත ලබා දී තිබෙනවා. ඒ නිසා මේ රටේ පුරවැසියන්ට අයිති කුෂිකාර්මික ඉඩම් සමාගම් වලට දෙනවා. මේ රටේ ජාතික සම්පතක් වන කොළඹ නගරේ වාණිජ ඉඩම් වැලිකඩ බන්ධනාගාරේ හොරණට ගෙන්නට සැලසුමක් තියෙනවා. එතන අක්කර 46ක් නිදහස් කරගන්නවා. ඒ නිසා කොළඹ නගරේ විශාල ඉඩම් ප්‍රමාණයක් විකුණන්න ලෑස්ති කරලා තිබෙනවා. ඒ නිසා තමයි අපි කියන්නේ අද ලංකාවට හිමි වෙලා තියෙන්නේ for sale. බණ්ඩාරනායක ගුවන්තොටුපළ ඉස්සරහා ගන්න ඕන බෝඩ් එක මේක. නේද? දූපතක් විකිණීමට තිබේ. රටේ සියලු සම්පත් ඉතිරි වී තිබෙන සම්පත් සියල්ල විකිණීම සඳහා පිඹුරුපත් සකස් කරමින් තිබෙනවා. ඒ නිසා මේ විකිණීමට එරෙහිව මේ රටේ ජාතික සම්පත් ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් අපේ උපන් පරම්පරාවට හිමි අපේ උරුමයන් රැක ගැනීම වෙනුවෙන් අප සටන් වදින්නේ නැත්නම් කවුද සටන් වදින්නේ? ඒ නිසා අපි ලෑස්ති මේ අපේ රටේ ජනයාගේ ජන උරුමය ආරක්ෂා කර ගැනීම සඳහා සටන ඉදිරියට දියත් කළ යුතුයි. අත් නොහනමි. අපේ ලාල්කාන්ත් සහෝදරයා පැහැදිලි කරා වගේම එය ආර්ථික තලයේ සටනක් පමණක් නොවේ. අපි පෙරටමු ආර්ථික තලයේ සටනේ. හැබැයි අනිවාර්ය ලෙස ඒ දේශපාලන සටනත් එක්ක බද්ධ කරමින් මේ අසාර්ථක රට ලෝක ඉදිරි හිඟන රාජ්‍ය බවට පත් කරපු
ණය ගෙවා ගන්න බැරි රාජ්‍යපවට පත් කරපු මේ ඉතාමත් අසාර්ථක පාලන ක්‍රම වෙනුවට නව සමාජයක් නිර්මාණය කිරීම සඳහා වූ දේශපාලන අරගලයක් මෙයා සමග අපි දියත් කරමු කියලා ඉල්ලා සිටමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැම දිනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.